say, tell, speak, talk. Hi guys, welcome to English Doubts YouTube channel. ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ say, tell, speak, talk කියන මේ ක්‍රියාපදවල වෙනස්කම්. ඉතින් අපි බලමු වීඩියෝ එකෙන් මොනවද මේ වෙනස්කම් කියන එක. ඉතින් ටිකටම රැඳිලා ඉන්න English Doubts YouTube channel එකත් එක්ක. හොඳයි, මුලින්ම අපි බලමු say සහ tell කියන ක්‍රියාපද දෙකේ සිංහල තේරුම තමයි කියනවා කියන අදහස. මේ say සහ tell කියන ක්‍රියාපද දෙකම irregular verbs. ඒ කියන්නේ say එකේ past එක said, past participle එකත් said. tell එකේ past එක told, past participle එක told. say සහ tell කියන මේ ක්‍රියාපද දෙකේ වෙනස තමයි tell එකට පස්සේ පුද්ගලෙක් ඉන්නවා. පුද්ගලෙක් හරි නමක් හරි. ඒක තමයි මේ දෙකේ වෙනස. නමුත් say එකට පස්සේ එහෙම පුද්ගලෙක් ඉන්න බෑ. යම් කිසි දෙයක් මොන හරි දෙයක් නාම පදයක් ඉන්න පුළුවන්. tell එකට පස්සේ අනිවාර්යෙන් පුද්ගලයෙක් හරි පුද්ගල නාම පදයක් හරි එන්න පුළුවන්. අපි බලමු උදාහරණ වලින් ඔයාලට මේක තේරෙන විදිහට. හොඳයි, අපේ පළවෙනි උදාහරණය තමයි ඔයා මොකද්ද කිව්වේ? කොහොමද අපි ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? What did you say? What did you say? ඒ කියනවනේ. එහෙනම් අපි දාන්න ඕනේ say. ඊළඟ එක තමයි ඔයා මොකද්ද ඇයට කිව්වේ? ඔයා මොකද්ද ඇයට කිව්වේ? අන්න එතකොට අපි කොහොමද කියන්නේ? What did you say ද දාන්නේ? tell ද දාන්නේ? මොකද්ද? ඇයි කියලා එක්කෙනෙක් ඉන්නවා. අනිවාර්යෙන් එහෙනම් tell තමයි දාන්න ඕනේ. What did you tell her? ඔයාට කියන්න බෑ what did you say her කියලා. මෙතන බලන්න her කියලා තියෙන්නේ. දැන් ඇය කියද්දි ඔයාලට ඔළුවට idea එකක් කියන්න පුළුවන්. she කියලා නෑ. she කියලා නෙමෙයි ඉන්නේ. her objective pronouns එක. දෙවෙනි උදාහරණය. ඇය කිව්වා ඇයට අසනීපයි කියලා. කොහොමද අපි කියන්නේ? she said that she was ill. ඊළඟ එක බලමු. ඒ උදාහරණෙම අපි tell එකෙන් දාලා ඇය කිව්වා මට ඇයට අසනීපයි කියලා. දැන් බලන්න එතනදී පුද්ගලයෙක් ඉන්නවා මම කියලා. ඇය කිව්වා මට ඇයට අසනීපයි කියලා. අන්න එතකොට කොහොමද දන්නේ? she told me that she was ill. She told me that she was ill. ඇය මට කිව්වා ඇයට අසනීපයි කියලා. Next one. මම වෙනුවෙන් ඈන්ට goodbye කීවා කියන්න. මම වෙනුවෙන් ඈන්ට goodbye කීවා කියන්න. කොහොමද අපි ඒක කියන්නේ? Say goodbye to Anne for me. Say goodbye to Anne for me. ඊළඟ එක ඈන්ට කියන්න මම goodbye කීවා කියලා. Tell Anne I said goodbye. Tell Anne I said goodbye. අතරම මේ දෙකේම තියෙන්නේ same meaning. ඒ කියන්නේ එකම අදහස. ඒ වුණාට අපිට tell දාලා කියන්න ඕනේ වුණාම අපි කියන්නේ tell එකට පස්සේ පුද්ගලෙක්. මෙතන බලන්න tell Anne. කලින් එකේදී say එකේදී බලන්න say goodbye. ඒක තමයි මේ දෙකේ වෙනස. Next one. Can I say something about our business? Can I say something about our business? ඒ කියන්නේ අපේ ව්‍යාපාර ගැන මට යමක් කියන්න පුළුවන්ද? ඊළඟ උදාහරණය බලමු. Can I tell you something about our business? ඒ කියන්නේ අපේ ව්‍යාපාර ගැන මට ඔයාට යමක් කියන්න පුළුවන්ද? අපේ ව්‍යාපාර ගැන මට ඔයාට. මෙතන පුද්ගලයෙක් ඉන්න ඔයා කියලා. එහෙනම් අනිවාර්යෙන් අපි tell කියන එක භාවිතා කරන්න ඕනේ. tell කියන එකට පස්සේ අනිවාර්යයෙන්ම පුද්ගලයෙක් ඉන්නවා. Can I tell you something about our business? මේ දෙකත් බලන්න. එතනදී say එකට පස්සේ පුද්ගලයෙක් නෑ. අපිට පුද්ගලයෙක් දාලා කියන්න ඕනි නම් අපි අනිවාර්යෙන් දාන්න ඕනි tell. tell කියන ක්‍රියාපදේ. tell එකට පස්සේ පුද්ගලයා සිටිය යුතුමයි. තවත් උදාහරණයක් බලමු. Did they say where they went? Did they say where they went? සිංහල තේරුම මොකද්ද? ඔවුන් කීවද ඔවුන් කොහෙද ගියේ කියලා. අපිට ඔක tell එකෙන් දාලා කියන්න පුළුවන්. එහෙනම් tell එකෙන් දාලා කියනවා නම් අනිවාර්යෙන් පුද්ගලයෙක් ඉන්න ඕනේ. ඔයාලට කැමති පුද්ගලයෙක් දාමු. අපි you කියන එක දාමු. ඔයා. Did they tell you where they went? Did they tell you where they went? ඒ කියන්නේ එයාලා ඔයාට කිව්වද ඔවුන් කොහෙද ගියේ කියලා. ඒ කියන්නේ එයාලා ඔයා කියන එක්කෙනාට කෙලින්ම කිව්වද එයාලා කොහෙද ගියේ කියලා. දැක්කනේ මේ දෙකේ වෙනස. කලින් එකේදී පුද්ගලෙක් ඉන්දියද? නෑ. ඒ හින්දා තමයි අපි say කියන එක දැම්මේ. මෙතනදී පුද්ගලයෙක් ඉන්නවා. ඒ හින්දා අපි අනිවාර්යෙන් tell කියන ක්‍රියාපදේ දාන්න ඕනේ. ඕක තමයි tell සහ say අතර වෙනස. අපේ ඊළඟ ක්‍රියාපද දෙක තමයි talk සහ speak කියන ක්‍රියාපද දෙක. මේ talk සහ speak කියන ක්‍රියාපද දෙකේ සිංහල තේරුම තමයි කතා කරනවා කියන සිංහල තේරුම. සිංහල meaning එක. හොඳයි. මේ speak සහ talk කියන ක්‍රියාපද දෙකේ
එකක් regular. ඒ කියන්නේ විධිමත් ක්‍රියාපදයක්. කෝකද regular? talk. ඒකේ කොහොමද past participle එක එන්නේ? past සහ past participle එක talk, talked, talked. ed එනවා. k අකුරට පස්සේ ed આવොත් අල්ටයන සද්ද වෙන්නේ. talk, talked, past එක talked, past participle එක talked. regular verb එක තමයි speak. ඒකේ past එක මොකද්ද? spoke, past participle එක spoken. මෙන්න මේ speak සහ talk කියන ක්‍රියාපද දෙකේ වෙනස තමයි speak එක අපි භාවිතා කරන්නේ වැදගත් දේවල් සම්බන්ධයෙන් කතා කරන්න සහ වැදගත් දෙයක් එක්ක කාත් එක්ක හරි කතා කරන්න. සහ මේ speak එක ගොඩක් formal. ඒ කියන්නේ ආචාරශීලී talk එකට වඩා. නමුත් මෙන්න මේ talk කියන එකේ ආචාරශීලී බවක් ගතියක් ඇති වෙන්නේ නැහැ. ඒක සාමාන්‍යයෙන් අපි කතා කරන ආර්ථය තමයි ඇඟ වෙන්නේ. කියන්නේ talk කියන එක අපිට භාවිතා කරන්න පුළුවන් අර ගොඩක් සමීප කට්ටියත් එක්ක. ඒ හින්දා අපි බලමු උදාහරණ වලින් මේ speak සහ talk කියන ක්‍රියාපද දෙකේ වෙනස මොනවද කියලා. උදාහරණයක් විදිහට හිතන්න ඔයා දැන් පාසලේ ඉන්නවා. පාසලේ ඉද්දී ඔයාට මොකක් හරි විෂයක් සම්බන්ධයෙන් විෂයක් ගැටලුවක් ඇති වෙලා තියෙනවා. අන්න ඒ වෙලාවේදී ඔයා ඒ විෂයට සම්බන්ධ ගුරුවරයා හම්බෙන්න යනවා. ගුරුවරයා හම්බෙන්න යද්දී ඔයා ගුරුවරයාගෙන් අහනවා මට ඔයත් එක්ක කතා කරන්න පුළුවන්ද කියලා. අන්න එතකොට ඔයා මොකද්ද භාවිතා කරන්න ඕනේ? speak ද talk ද? අනිවාර්යෙන් speak. කොහොමද අපි කියන්නේ මට ඔබත් එක්ක කතා කරන්න පුළුවන්ද? can I speak with you? ඔයාට කියන්න බෑ can I talk with you කියලා. මොකද ගුරුවරයා කියන්නේ ඔයාට වඩා උසස් මට්ටමින් ඉන්න පුද්ගලයෙක් සහ අපි එයාට ආචාරශීලී විදිහට කතා කරන්න ඕනේ. අන්න ඒ හින්දා තමයි අපි අනිවාර්යයෙන්ම මෙතනදී speak කියන එක දාන්න ඕනේ. talk කියන එක වෙනුවට. talk කියන එක වට එතනදී කොහෙත්ම ගැලපෙන්නේ නැහැ. talk කියන එක දාන්න පුළුවන් වෙන්නේ ඔයාගේ සම මට්ටමින් ඉන්න කට්ටියත් එක්කවත් සමග සමීපව ඇසුරු කරන කට්ටියත් එක්ක. ඒ වගේම අපි තවත් උදාහරණයක් බලමු. I spoke to my friend about his phone. I talked to my friend about his phone. මෙන්න මේ ඉංග්‍රීසි වාක්‍ය දෙකේම සිංහල තේරුම තමයි මම මගේ යාළුවට කතා කරා ඔහුගේ ජංගම දුරකථනය ගැන. අපි මෙතනදී ජංගම දුරකථනය කියන්නේ ගොඩක් වැදගත් දෙයක් නෙවෙයි. සහ යාළුවා කියන්නේ ඔයා ළඟින්ම ඇසුරු කරන කෙනෙක්. අන්න ඒ හින්දා අපිට කියන්න සුදුසුම වාක්‍ය තමයි I talked to my friend about his phone. I spoke to my friend about his phone කියන එක මේක අදාළ නැහැ, ගැලපෙන්නේ නැහැ මෙන්න මේ වාක්‍ය. ඒ වගේම තවත් වැදගත් දෙයක් තියෙනවා මේ speak සහ talk ගැන කතා කරද්දී. speak අපි භාවිතා කරන්න ඕනි භාෂාවක් සම්බන්ධයෙන් කතා කරද්දී. උදාහරණයක් විදිහට අපි කියනවා මම ඉංග්‍රීසි කතා කරනවා. අන්න එතකොට ඔයාට කියන්න ඕනි අනිවාර්යයෙන්ම I speak English. ඔයාට කියන්න බෑ I talk English කියලා. හැබැයි ඔයාට කියන්න ඕන මම ඉංග්‍රීසියෙන් කතා කරනවා කියලා I talk in English. මම කොරියන් භාෂාවෙන් කතා කරනවා I talk in Korean. නැත්නම් ඔයාට කියන්න ඕනේ මම කොරියන් කතා කරනවා I speak Korean. අන්න ඒ විදිහට. හොඳයි අද පාඩම ගැන මම කෙටියෙන් කිව්වොත් say සහ tell කියන ක්‍රියාපද දෙකේ වෙනස තමයි tell එකට පස්සේ පුද්ගලයෙක් ඉන්න ඕනි. speak සහ talk කියන ක්‍රියාපද දෙකේ වෙනස තමයි speak එක talk එකට වඩා ආචාරශීලී බවින් වැඩි. ඒ වගේම වැදගත් දේවල් ගැන කතා කරද්දී තමයි අපි speak භාවිතා කරන්නේ. සහ භාෂාවක් එක දාද්දී අනිවාර්යයෙන්ම speak අපි දාන්න ඕනි. ඒක තමයි අද දවසේ වීඩියෝ එක. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වටින්න ඇති කියලා. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න. ඔයාට පුළුවන් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවොත් එක්ක බෙදා ගන්න. ඒ හින්දා ෂෙයා කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාට පුළුවන් දැම්ම subscribe කරන්න. සහ ඊට එහා පැත්තේ තියෙන bell icon එක all කියන එක press කරන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට ටග් ගාලා notification එකක් මගින් අපේ වීඩියෝස් ඉක්මනටම බලා ගන්න පුළුවන්.